තියෙන අම්මා ඔල්ලුව. වැදිලා ඉන්නේ. ඔටෝ. ඒ පුලිසි පුලිසි. ආ සර්. ආ මල්ලි කෝ හෙල්මට්? හෙල්මට් කෝ හෙල්මට්? ඔය දාන් ඉන්නේ. මොකද්ද උඹලා කියන්නේ? මොකද්ද උඹලා කියන්නේ? බීලා නේද ඉන්නේ? නෑ ඇල් වතුරත් නිවලා සර් බොන්නේ මම. අපි බීලා නෑ සර්. බීලා නෑ. බීලා නැත්තම් කෝ හෙල්මට්? යකෝ උඹලාට බීලා නෑ කියන්න බෑ. උඹලා හොඳටම බීලා ඉන්නේ බලපන්. උඹලගේ නම්බර් දහත් නෑ. මුකුත් නෑ. උඹලා හොඳටම බීලා ඉන්නේ. උඹලා හිරේ දානවා. හිරේ දාලා නමත් නෑ. උඹලා මිනිමැරුමක් කරා නේද? මට හොඳටම ෂුවර් උඹලා මේ බීලා ඇවිල්ලා අනිවාර්යෙන් හිරේ මිනිමැරුමක් කරලා තියෙන උඹලා මිනිමැරුම හිරේ දානවා. ඒත් එක්කම ලයිසන් නෑ. ලයිසන් එක 25යි. බීලා ඉන්නේ ඒකට 35යි. හයි ස්කූල් ගහන එකට 45යි. උඹලා හිරේ දාලා තමයි නවත්තන්නේ. උඹලා ඉන්න දෙන්නේ නෑ. යන්න දෙන්න සර්. අතට ඉතල චාන්ස් අපි එහෙම ඕනේ නෑ සර්. අතට චුටි සර්. මොනවත් කරන්න බැරිද? යකෝ උඹලා පගාව දෙන්න යන්නේ. දෙපන් දෙන්න. දෙන්න. හරි හරි සර්. සර් ගේ නම මොකද්ද? කවිඳු. දැන් සර් ඉස්සරහින් පොලිසියෙන් ආවොත් කවිඳු සර් කියලා අවුලක් නෑ නේ? නෑ නෑ ඒවා හරියන්නේ නෑ ඒක අවුලක් නෑ. ඔයා බය වෙන්න එපා. මගේ නම කියන්න ඔයාට කිසි ප්‍රශ්නයක් නෑ. මට සර් ගේ නම්බර් එක පොඩ්ඩක් දෙන්න. ගා ගා. Thank you බොහොම ස්තුතියි අපි යනවා. ගිහිල්ලා එන්න සර්. හරි හරි. යන්න සර්. අවුලක් නෑ නේ බං. බොම්බෝ මම ෂේප් වුණේ වෙන. ඔව් ආයි කොහෙද යන්නේ අපි දෙන්න? හෙල්මටුත් නෑ බීලා නේද? මේ මේ බීලා නෑනේ. බීලා නෑ. යකෝ බීලා නෑ කියන්නේ තෝරා යකෝ මට මෙච්චර ගන්න දෙනවා. උඹ හිතුවා මාව තම්බන්නේ. යකෝ දවසක උඹලා කීයක් හම්බ වෙනවද කියලා හිතන්නේ. කවිඳු සර් එක්ක බීලා ආවේ. කවිඳු සර් එක්ක බීවේ. අර කවිඳු සර් පොලිසි මේ ඉන්නේ. එතන ඉන්නේ. මේ බුදු බොක්ක පොඩි කාලේ ඉඳන් යාළුවා අපි මේ එකට බීලා ආවේ. කොල්ලා කරන් දෙන්නද? කොල්ලා කරන් දෙන්න. හෙලෝ කවිඳු සර්. හෙලෝ. මේ අපි අර මේ අර අතන දැන් නැවැත්තුවේ අර පැපන්තම් පැපන්තම්. හරි හරි හරි. අපි ඉස්සරහින් පොලිසියෙන් ඇල්ලුවා. මේ පොඩ්ඩක් කතා කරලා දෙන්න. ආ හා දැන් ෆෝන් එක දෙන්න. ආ කවිඳු සර්. හෙලෝ. කවුද කියලා දන්නේ නෑ. දන්නේ නෑ. මුන් දෙන්න අඳුරනවද? දන්න දන්න දන්න. කොහෙද යන පරපේ බදු දෙනෙක් අල්ලා දානවා ඉතින් කූඩුවට. ඈ?